මාස 3න් 3ට 60%ක බෝනස් පොලියක් හිමි කරගන්න. උන්චි දරුවෙක් ක්‍රියාශීලී තරමට තමයි වෛද්‍යවරු කියන්නේ නිරෝගී බව. නිසා තමයි පුළුවන් තරම් යාලට නිදහස දෙන්න කියලා වෛද්‍යවරු අපිට අපි දරුවව හදද්දිත් අපිට ඒ උපදෙස් දුන්නේ. ඒ වගේම තමයි එතනින් එහාට මේ දරුව මුල් අමාවියට යන. මුල් අමාවියෙත් අද පොතපතටම සීමා වෙච්ච හින්දා තමයි මම කිව්වේ අනිවාර්යයෙන්ම මුල් අමාවියේ විෂයපතය ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න මගේ වැඩපිළිවෙල තුල ගෙනත් තියෙනවා. පාසල මගේ අධ්‍යාපන විප්ලවයත් එක්ක අනිවාර්යයෙන්ම උදෑසන 8 සිට සවස 4 දක්වා පවත්වන්න කටයුතු කරනවා. එතනින් පැය එකමාරක් හෝ දෙකක් ඒ ක්‍රීඩාව සඳහා වෙන් කිරීමට කටයුතු කරනවා. රටේ තියෙනවා හැම ක්‍රීඩාවකම සංගමයක්. මේ සංගම් අති බහුතරයක් ඉතාම දූෂිතයි. ක්‍රීඩාව දියුණු කිරීම නෙමෙයි සිද්ධ කරන්නේ. එයාලාගේ සුඛ විහරණය වෙනුවෙන් කටයුතු කරන්නයි කොයි වෙලෙත් වැඩ කරන්නේ. අති බහුතරයක් කීපයක් බොහොම අවංකව සේවය කරන සංගම් ඉන්නවා. රටේ ඉස්සල්ලාම ඉන්න ඕන අධ්‍යාපනය දෙන්නත් හැමදේටම නිරෝගිමත් පරපුරක්. මේකනේ අංක එක. එතනදී සෑම ක්‍රීඩා සංගමයකටම මාගෙන ආපු ක්‍රීඩා නීති යටතේ පැහැර හරින්න බෑ ක්‍රීඩාව. මම එක තැනකට අනිවාර්යයෙන්ම ක්‍රීඩාව ගේනවා. ක්‍රීඩාව තියෙන්න ඕනේ එක ආයතනයක් යටතේ මේ රටේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.